කාර්යක්ෂම වගේම ස්වයංක්‍රීයව දැල් වෙන ගිනි අනතුරු අඟවන උපකරණයක්. මේකෙන් පුළුවන් මේකේ තියෙනවා තාපසම්වේදී ස්විච් එක. ඒක ක්‍රියාත්මක වෙන්නේ ගින්නක් ඇති වෙද්දී ඒ ගින්න ඇති වෙන විට ඒ ක්‍රියාත්මක වෙලා මේ සර්කිට් එකක් තියෙනවා. ඒ සර්කිට් එකේ තියෙන LED බල්බ් ඇතුලේ තියෙන එලාම් එක. ඒ එලාම් එක නාද වෙනවා. ඒකට අපට දැනගන්න පුළුවන් එතන ගින්නක් ඇති වෙනවා කියලා. සාමාන්‍ය ගොඩනැගිල්ලේ තියෙන ස්විච් එක ක්‍රියාත්මක කිරීමෙන් ඒ එලාමයන් නාද කරන්න. එතකොට ඒ ස්විච් ඇතුලේ ගින්නක් ඇති වුවොත් අපට අමාරුයි ඒක ඒ එලාම් එක ක්‍රියාත්මක කරන්න. එතකොට මම මේක යොදාගෙන තියෙන ස්වයංක්‍රීයවම ඒ ස්විච් එක වෙනුවට මේක යොදන්න. මේකේ තියෙන සර්කිට් එකෙන් මේ එලාම් එකක් තියෙනවා. ඒකයි මේ තියෙන LED බල්බ් පත්තු වෙනවා. ක්‍රියා කරන්න මේ විදිහට. මේ එලාමේ වදින්නේ ගින්නක් ඇති වූ විට ඒකට අපිට දැනගන්න පුළුවන් ලේසියෙන් මෙතන ගින්නක් ඇති වෙලා කියලා.